ඕනෑම අභිමානවත් ජාතියක් පිටුපස උදාර පියකු සිටී. රටදැය සමය පරගති බවින් නිදහස් කොට සංවර්ධනයත් සමෘද්ධියත් දේශයට උදා කළ අව්‍යාජ පුරුෂයෙකු ජාතිය පියාලෙසින් හැඳින්විය හැක. එදා මෙදා තුළ ශ්‍රී ලංකාවේ ජනතාව ජාතිය පියාලෙස හඳුන්වන්නේ එක් යුගපුරුෂයෙකු පමණකි. ඒ උදාර මානවහිතවාදී ශ්‍රේෂ්ඨ ලංකා පුත්‍රයා අන් කවරකුවත් නොව මහාමාන්‍ය ඩී.ඒ. සේනානායක ශ්‍රීමතානෝය. 18 වන ශතවර්ෂයේ බෝතලේ නම් ග්‍රාමයේ බෝතලය වලහුව ලෙසින් ප්‍රකට කේන්ද්‍රස්ථානයේ දේශීය සහ විදේශීය සබඳතා ඇති දැවැන්ත ව්‍යාපාරිකයෙකු වන ඩොන් ස්පේටර් සේනානායක මුදලිදු වාසය කළේය. ඔහුට දාව උපන් පුතුන් තිදෙනෙක් සුදු පාලකයන්ගේ බයිනෙත්තුවට බිය වී යකඩ සපත්තුවට පෑගී මිරිකී සිටි ශ්‍රී ලාංකික ජාතියට නායකත්වය දීමට පෙරමුණ ගත්. අධිරාජ්‍යවාදීන් විසින් පිරිසිදු ප්‍රතිපත්තිගරුක ගුණගරුක සදාචාරවත් සිංහලයාගේ සංස්කෘතියත් සභ්‍යත්වයත් එකමුතුකමත් විනාශ කිරීම පිණිස ආයුධයක් කොටගත්තේ මත් වතුරයි. එවකට සිටි අනෙකුත් ජාතික නායකයන් සමග එකමුතුව සුදු පාලකයන්ගේ තාඩන පීඩන මැද අමාත්‍යප ව්‍යාපාරය ඇති කළේ බෝතලේ වලව්වෙන් බිහි වූ FR සේනානායක මැතිදුම් ප්‍රමුඛ සේනානායකවරුය. අපේ මුතු මිත්‍රෝ සමුගේ ජීවිතේ පුදකර නිදහස් ශ්‍රී ලංකාවේ එදත් අදත් ප්‍රබලතම ජනතා දේශපාලන සංවිධානය වූ එක්සත් ජාතික පක්ෂයේ බිහි කළේ මහාමාන්‍ය ඩී.ඒ. සේනානායක ශ්‍රීමතාණන්ගේ මූලිකත්වයෙනි. ලාංකික අව්‍යාජ දේශපාලනය වර්ණවත් කළ සේනානායක පරපුරෙහි පසුකාලීන සාමාජිකයන් වූ ඩඩ්ලි සේනානායක, ආර්.ජී. සේනානායක, රුක්මන් සේනානායක ත්‍රිත්වය අදටද ගෞරව බහුමානයට පාත්‍ර වෙති. ඩී.ඒ. සේනානායකයන් ඇතුළු නිදහස් ව්‍යාපාරයට එකතුව සිටි ජාතික නායකයන්ගේ වීරෝදාර ගමනට ලංකාවේ පුවත්පත් මහගෙදර නම් වූ ලේක් හවුස් ආයතනය ලබා දුන්නේ අයෝමය ශක්තියකි. එහි හිමිකරුවා වූ ඩී.ආර්. විජේවර්ධනයන් ස්වකීය පුවත්පත් තුළින් ලබා දුන් එම ශක්තිය ජාතික නිදහසට ඉවහල් වූ වාසෙම යුගපුරුෂ පරපුර දෙකක එකතු වීමකටද මඟ පෑදුවේය. ලේක් හවුස් නමින් ප්‍රචලිත ස්වාධීන එක්සත් ප්‍රවෘත්ති පත්‍ර සමාගම අරඹා මාධ්‍ය ක්ෂේත්‍රයේ දැවැන්ත විප්ලවය සිදු කළේ ඩී.ආර්. විජේවර්ධන ශ්‍රීමතාණන්ය. ඔහු විසින් එදා 110 විශ්වවිද්‍යාලය ලෙසින් විරුදාවලියලත් සිළුමිණ පුවත්පත ආරම්භ කරන ලදී. පේරාදෙණිය විශ්වවිද්‍යාලය ආරම්භ කිරීමට පුරෝගාමී වූ විජේවර්ධනයන් තම පෞද්ගලික ධන වියදමින් ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා වෙනුවෙන් නේවාසිකාගාරයක්ද ඉදිකළේය. පේරාදෙණිය සංඝහරාමේ නම් වූ මේ ගොඩනැගිල්ල අදටත් ශිෂ්‍ය භික්ෂූන්ට සෙවන සපයා දෙයි. අති දක්ෂ ඉංජිනේරුවරයෙකු රේ විජේවර්ධන විජේවර්ධන පරපුරේ තවත් විශිෂ්ට සාමාජිකයෙකි. අත් ක්‍රැක්ටරය ලොවට හඳුන්වා දුන් ඔහු හරිත තාක්ෂණයේ නව මානයන්ද බිහි කළේය. ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති ජේ.ආර්. ජයවර්ධනයන් ඩී.ආර්. විජේවර්ධන මහතාගේ වැඩිමහල් සොහොයුරියගේ එක් පුත්‍රයෙකි. වත්මන් නගරාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඩී.ආර්. විජේවර්ධන මහතාගේ මොනුපුරෙකි. ඩී.ආර්. විජේවර්ධන මහතාගේ අභාවයෙන් පසු 60 දශකයේ ආරම්භයේ සිට 1973 වසරේ ලේක් හවුස් ආයතනයේ රජයට පවරා ගන්නා තෙක් සභාපතිත්වයේ ඉසිලුවේ රංජිත් විජේවර්ධන මහතායි. එතුමා වර්තමානයේ විජය පුවත්පත් සමාගමේ සභාපතිවරයා ලෙස කටයුතු කරයි. නිදහස් සටනට පුවත්පත් කලාවෙන් ලැබුණු අනුබලය නිසාම සේනානායක සහ විජේවර්ධන පවුල් අතර සමීප සබඳතාවක් ගොඩනැගී තිබුණි. මහාමාන්‍ය ඩී.ඒ. සේනානායක සහ විජේවර්ධන මැතිතුන්ගේ අභාවයෙන් පසු මේ සබඳතාවය ඥාතීත්වයකට පෙරළිනි. ඒ ඩඩ්ලි සේනානායක සොහොයුරු රොබර්ට් සේනානායක මහතාගේ දියණිය වූ රංජනී සේනානායක මිනිමිය හා ඩී.ආර්. විජේවර්ධන මහතාගේ පුත් රංජිත් විජේවර්ධන මහතා අතර වූ විවාහ මංගල්‍යෙන් පසුයි. රංජිත් සහ රංජනී යුවළට දාව උපන් බාල පුත්‍රවන වූයේ රුවන් විජේවර්ධනයි.
ශාන්ත තෝමස් විද්‍යාලයෙන් මූලික අධ්‍යාපනය ලැබූ රුවන් විජේවර්ධන සිසුවා විදුහලේ ශිෂ්‍ය නායකයෙකු වූයේ අනාගත නායකත්ව හැකියාවන් පෙන්눔 කරමිනි. ස්ටැබර්ඩ් ජාත්‍යන්තර පාසලෙන් උසස් අධ්‍යාපනය ලද රුවන් වැඩිදුර අධ්‍යාපනය සඳහා එංගලන්තයේ සසෙක්ස් විශ්වවිද්‍යාලයට ඇතුළු විය. එහිදී තුන්වන ලෝකයේ රටවල දේශපාලනය පිළිබඳ උපාධිය හිමි කරගත්තේය. හේ පසුව උපන් බිමට පැමිණ පවුලේ ව්‍යාපාර කටයුතු වල නිරත විය. විජේ පුවත්පත් සමාගමේ මාධ්‍යවේදියෙකු ලෙසද කෙටි කලක් සේවය කළේය. පසුව එක්සත් ජාතික පක්ෂයේ දේශපාලන වෙනුවෙන් කැපවුණු රුවන් විජේවර්ධන මහතා 2001 වර්ෂයේදී එහි කෘත්‍යාධිකාරී මණ්ඩලයට තේරීපත් විණි. එතුමාගේ හැකියාවන් සහ දක්ෂතා මැනවින් හඳුනාගත් පක්ෂයේ වෘත්තිවේදීන් ඔහු තරුණ වෘත්තිවේදීන්ගේ සභාපති තනතුර සඳහා පත් කර ගැනිණි. රනිල් වික්‍රමසිංහ ගරු පක්ෂනායකතුමන් නියෝජනය කළ බියගම මැතිවරණ බල ප්‍රදේශයේ ප්‍රධාන සංවිධායකවරයා ලෙස රුවන් විජේවර්ධන මහතා පත්වන්නේ 2006 වර්ෂයේදීය. එක්සත් ජාතික පක්ෂයේ කොඳුනාරටියවන් යොවුන් පෙරමුණේ සභාපති ලෙස රුවන් විජේවර්ධනයන් තේරී පත්වන ලද්දේ 2011 වර්ෂයේදීය. අදටත් යොවුන් පෙරමුණේ සභාපතිවරයා වන්නේ රුවන් විජේවර්ධන මහතායි. දෙදහස් නමේ වසරේ පැවති බස්නාහිර පළාත් සභා මැතිවරණයෙන් ගම්පහ දිස්ත්‍රික්කයේ එක්සත් ජාතික පක්ෂයෙන් වැඩිම මනාප ප්‍රමාණයක් ලබා ගනිමින් මහජන නියෝජිතයෙකු රුවන් විජේවර්ධන මහතා 2010 වසරේ පවත්වනු ලැබූ මහමැතිවරණයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස තේරී පත්විණි. 88,850ක මහජන මනාපයක් ලබමින් නැවතත් ගම්පහ දිස්ත්‍රික්කයේ පළමුවෙනියා වීමට ඔහු වරම් ලැබිය. රුවන් විජේවර්ධන මහතා දේශපාලන ක්‍රියාකාරකම් සඳහා පන්නරේ ලබන්නේ තම සීයාවරුන් වන මහාමාන්‍ය ඩී.එස්. සේනානායක, ඩඩ්ලි සේනානායක යන මහත්වරුන් සහ මෙරට ප්‍රථම විධායක ජනාධිපති වූ තම ඥාති මාමණ්ඩියක වන ජේ.ආර්. ජයවර්ධන යන මහත්වරුන්ගේ චරිතවලින් ලද ආභාෂයෙනි. මෛත්‍රපාල සිරිසේන මහතා ජනාධිපතිවරයා ලෙස පත්කරවීමට අපමණ වැඩ කොටසක් සිදු කළ රුවන් විජේවර්ධන මහතා වර්තමාන එක්සත් ජාතික පක්ෂ රජයේ ආරක්ෂක රාජ්‍ය අමාත්‍යවරයා ලෙස ක්‍රියා කරයි. එතුමන් සිය අමාත්‍ය ධුරයේ වැඩ කටයුතු ආරම්භ කොට රණවිරු පවුල්වල සුබ සාධනය කෙරෙහි වැඩි අවධානයක් යොමු කළා. උතුරු නැගෙනහිර වෙසෙන හමුදා සාමාජිකයන් ඔවුන් සේවය කරන කඳවුරු භූමිවලටම ගොස් හමු වී ඔවුන්ගේ ඕනෑපාකම් මෙන්ම ඔවුන් මුහුණ දෙන ගැටලු පිළිබඳවත් සොයා බැලුවා. විවිධ ආගමික නායකින් ඉතා ගෞරවනීයව මුණ ගැසෙමින් ආගමික සංහිඳියාව වෙනුවෙන් රුවන් විජේවර්ධන මහතාගේ කැපවීම අතිමහත්ය. තමන් දිනූ නිජ බිමට එදා සේනානායකවරුන් තුළ ගැබ්ව තිබූ ආදරය රුවන් විජේවර්ධන චරිතය තුළද දැකිය හැකිය. සිංහල ජාතිය වහල් බැමිවලින් මුදවා ඉහළට ඔසවා තැබීමට සේනානායකවරුන් තම ධනය නිර්ලෝභීව වියපැහැදම් කළෝය. ඒ ලේන් සිහල බිමලද දායාදයක් වූ රුවන් විජේවර්ධනයන් තම අතීත ඥාතීන් අපවෙත ශේෂකුට තබා ගිය තැනින් යළි පටන් ගැනුමට නිරහංකාර වෙහෙසක් දරයි. කිසිදු වදයක් නොවිද තම උරුමයෙන් ලදදේ තවත් පරම්පරා ගණනාවක ජීවිත වෙනුවෙන් සුවහසක් දෙනාගේ හිතසුව පිණිස තුටු පැහැසිතින් ඔහු වියපැහැදම් කරයි. එවන් උරුමයක් තුළින් සවියක් ලබා ඇති පරහිතකාමී රුවන් විජේවර්ධන මැදිදුම් දේශපාලන කරලියේ හිනිපෙත්තට ගොඩ කෙරුම මහත්වරුන්ගේ දේශපාලනය අපේක්ෂා කරන අප කාගේත් යුතුකමක් නොවන්නේද?